इंदिरा गांधी के पलमु पेंवता ऐतम इंदियानु अंट अनुव काली देवगन के अवतार पुनु इंदिरा गांधी के पलमु पेंवता सिंहले कुबा उप देना हिरियाद ओं देदना के प्रेमे सफल वुआनाम अद इंदिया वे वाकेम श्रीलंकावेत इरनम वेनस वेन्नट तिबुना इतिं अद विश्वकर्म उप वेत गेनेन्ने ए अनुवेदनीय पेंपुवत इट कलिं उप तवमत विश्वयम विश्मित धनुम उप वेतट अरगिनेन विश्वकर्म यूट्यूब चैनल एक सब्सक्राइब कला नत्तां देन्म सब्सक्राइब करन्नात अपे वीडियो एकक् निकुत वू सेनिन ओब वेतट अरगेन एन्न बेल सलकुण क्लिक करन्न कियन आराधनावत् अपे ओबट करन्न कैमति एकदास नमसिया तिस्तुन वर्षे वेंदी मुलु लंकावे एवगेम इंदियावेत निधास अरगले गिनिपुपुर दल्वेमिन तिब्ब कालयक् इंदियानुवन् सह श्रीलंकिकयन् बटहिर गति आकल्प प्रतिक्षेप करमिन् तमंगे मूल सोयन गमनक् आरंभ करला तिबुना एवेद्दी मिनिसा बोहो लांकिकयन इंदियावत् एक्क सांस्कृतिक सह देशपालनिक संबंधता ऐति करगनमिन हिटपु कालयक् तमयि मे काले इंदियावे रवींद्रनाथ टागोर पंडितुमा शांति निकेतने आरंभ करला इंदियावे कला अंशे सुविशेषी दियुणुवक् ऐति किरीमटत् कटयुतु करमिन हिटिया विशेषयेन्म गत्तोत् मंजुश्री सुनील शांत एदिरिवीर सरच्चंद्र उडकंदवल सरणंकर हामद्रो वगे लांकिकयन् बोहो देनेक् मे शांति निकेतनयट गिहिल्ला रवींद्रनाथ टागोर पंडितुमा यटते विविध विविध कला कटयुतु सदहा तमंगे अध्यापनय लबीम वगेम पर्यशन कटयुतु आरंभ करलायि तिबुने मेन्न मे श्रीलांकिकयन् गोन्नट बद्देगम इंदन् लायनल् एदिरिसिंह नम कडवसम् तरुणयकुत् एकतु वेनवा अतरम किव मे तरुणया यान्ने संगीते आधारन् केटि कालयक् अतुलतदी हिंदी भाषाव बहुम चतुर विद्येट हसुरुवन्नट समत्तुनु मे सुविशेषी तरुणया अंदिन्न पलदिन्न गन्नेत् इंदियानु विधियटमयि मे निसाम शांति निकेतनय तुल लायनल् अतिशयिम जनप्रियत्वयट पत्वेनवा इतिन् मेन्न मे कडवसम् तरुणया पिलिबंदव बहु इंदिय तरुणयन् सित् पहल करगत्ता हबै मे वेद्दि मे तरुणयागे एस् तवत् तरुणयकगे एस्वल पटिलयि तिब्बे मल्सरागे दुनु इतल वलट जाति आगम भेद भिन्न नहने इति मे तरुणयागे हित नवतिला तिब्बे इंदिरा प्रियदर्शिनी गांधी नम एकम पंथी इगेन गत्त शिष्यावक् वेतटयि वयसिन् अय ओहुट वडा वसर 4क् बाल तनत्तियक् उणा केमेन केमेन ए देदना अतिशयिन् समीप युवलक् बवट पत्वेन आकारय बोहो दिनेक् निरीक्षणय कला शांति निकेतनय तुल पवत्वेन संगीत संदर्शन सह चारिका ए सदा देदना एकट सामान्य देयक् बवट पत्वुणा रावणागे रटेन आपु कोल्लेक् इंदिरागे हित होरेन अरगेन कियला कटकथावकुत् अतरिन पतरिन अहेन्न गत्ता इंदिरा गांधी सामान्य पौलिक केल्लेक् नोवीम मे कटकथा वेडि वशयेन पतिरिन्नट तवत् लोकु हेतुवक् उणा ब्रितान्य अधिराज्यवादीन्गेन इंदियाव गलवा गन्नट केलवुम कार्यया वुणु महात्मा गांधीगे दकुणु अत वगे हिटपु पंडित जवाहरलाल नेहरू महतागे एकम दियनयै इंदिरा गांधी कियला कियन्ने मेनिसा अय केरेहि बोहो दिनेक बोहोम उनन्दुयेन एवेदि बलागेन हिटपु कालयक् कोमुणत अवसानयेदि इंदिरागे सामे लायनल्गे पिम पलहिलव गैन पंडित जवाहरलाल नेहरू पंडितुमाटत् आरंचि वेनवा इति मे गैन नेहरूतुमा मे प्रेम संबंधतावयट तमन् एतरम् कैमत्तक् नोदक्वन बवटत् ओउन् देदेनाव एक्व गमन् विमन् यावीन् बलक्वन लेसरत् दन्वमिन् रवींद्रनाथ टागोर पंडितुमा वेत लिपियक् एवनवा नमुत् एवेनि पिम संबंधता पिलिबंदव सहनशीली प्रतिपत्तियक् अनुगमनय कळ टागोरतुमा ए लिपियट प्रतिचार दक्विमट पवा उत्साह करन्ने नहे नेहरूतुमा मे गैटलुव पिलिबंदव महात्मा गांधी सरोजनी नायडू वेनी तम समीपतमायन समग साक्षात्कार कला ओउन सियलु दिनाम पाहे एतुमाव अश्वसीमटाय कटयुतु कले मेगन नेहरूतुमा तम बिरिंद सह इंदिरा गांधीगे मवबु कमला नेहरूट देनुंदी इंदिराट अववाद करन लेस पेवसुवत अयत मे पिम संबंधताव पिलिबंद दक्कुवे बोहोम यहपत आकल्पयक कोमुन तवसानेदी नेहरूतुमा कालयट इटदी निहंड वीमट तीरणय कला සිය දෙමෝපියන්ට දැඩි ලෙස ගෞරවාදරයක් දැක්වූ ලයනල් එදිරිසිංහ මේ පිළිබඳව ලිපියක් මගින් සිය පවුලට දැනුම් දීමට කටයුතු කළා. නමුත් ලයනල් එදිරිසිංහගේ පියා වූ ගිල්බර්ට් රාලහාමේ මේ සම්බන්ධතාවය පිළිබඳව තමාගේ දැඩි විරෝධයක් එම ලිපිය මගින් අනිත් පැත්තට දැනුම් දෙනවා. කිසිසේත්ම විදේශික කාන්තාවක් සමග විවාහ වීමට නොසිතිය යුතු බව එහි ඔහු දැඩිව පවසා තිබෙනවා. සිය පියාගේ එම තර්ජනය ලයනල් එදිරිසිංහ මතක් පසුබැස්මකට ලක් වුවත් සිය පෙම් සම්බන්ධතාවය අතහැරීමට ඔහු කවදාවත් සිතුවේ නැහැ. හැබැයි මේ කාලය ඉන්දිරාගේ පවුලට එතරම් සුබ කාලයක් උනේත් නැහැ. නිදාස් අරගලේ පතාකේ උදේක් වීමේ පාපේ හේතු කොටගෙන නිතර නිතර ජවහර්ලාල් නේරුතුමා ඇතුළු පවුලේ බොහෝ සමාජිකයන් පිරිසක් සිරගත කිරීමට බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් කටයුතු කළා. බොහෝ අවස්ථාවලදී කමලා නේරුටත් සිරගත වීමට සිදු වුණා. අවසානයේදී මෙන්න මේ හේතු නිසාම සෞඛ්‍ය තත්ත්වය පිරිහුණු ඇය ක්ෂය රෝගයට ගොදුරු වෙනවා.
ශේරෝගේ සඳහා දකුණු දිග ජර්මනියේ දේශගුණය සහ ප්‍රතිකාර ක්‍රම සුදුසු බව ඇසීමෙන් පස්සේ කමලා නේරු ජර්මනිය වෙත පිටත් වීමට තීරණය කළා. මේ බව ඇසූ ඉන්දිරා ගාන්ධිද ශාන්ති නිකේතනයේ සිය අධ්‍යාපන කටයුතු මග නතර කර තමා ජර්මනිය වෙත යාමට කටයුතු කළා. නමුත් ශාන්ති නිකේතනයෙන් සමු ගැනීම ඇයට පහසු කාර්යයක් වුණේ නම් නැහැ. කඳුළු පිරි දෙනෙතෙන් යුතුව තම පෙම්වතාවුණු ලයිනල් එදිරිසිංහට ඇය සමු දුන්නේ තම මවට හොඳ වූ වහම නැවතත් ඔහුව සොයා යලි ශාන්ති නිකේතනයට එන බවට ප්‍රතිඥා දෙමින් දරාගත නොහැකි වේදනාවක් හදවතේ සිර කර දරාගෙන ලයිනල් එදිරිසිංහත් ඇයට සමු දෙනවා. කොමනක් මුල් කාලයේදී ඔවුන් දෙදෙනා අතර ලිපි හුවමාරුව සිදු වුණත් පසුව ඉන්දිරා ගාන්ධිට සිය ප්‍රේමයට වඩා මවට කළ යුතු උපස්ථාන කෙරෙහි අවධානය යොමු කිරීමට සිද්ධ වෙනවා. කෙටි කාලයකට ජර්මනියේ සිට නැවතත් ඉන්දියාවට පැමිණියා. එසේ පැමිණ ටික දිනකට පසු කමලාගේ සෞඛ්‍ය තත්ත්වය නැවතත් බරපතල අතට හැරෙනවා. නැවතත් ඔවුන් යලි යුරෝපයට යාමට තීරණය කිරීමෙන් මෙවර ඔවුන්ගේ නවාතැන වුණේ ස්විට්සර්ලන්තයයි. ඒ වන විටත් නේරුතුමා සිටේ යලිත් වතාවක් සිරපත් කමින්. කොමුණත් කමලා නේරු මරණාසන්න වීමත් එක්ක බ්‍රිතාන්‍ය ආණ්ඩුව වෙත විශේෂ ඉල්ලීමක් කොට නේරුව තාවකාලිකව සිරෙන් නිදහස් කරවාගෙන ස්විට්සර්ලන්තය වෙත ගෙන්වා ගත්තා. සිය සැමියා දැකීමෙන් අනතුරුව කමලා නේරු අවසන් හුස්ම හෙළනවා. එතෙන් පටන් ජවහර්ලාල් නේරුගේ සම්පූර්ණ වගකීම ඉන්දිරා ගාන්ධිගේ කරපිට මත පැටවෙනවා. ඇයට අකමැත්තෙන් වුණත් තම පළමු ප්‍රේමය අමතක කර දැමීමට සිද්ධ වෙනවා. කොහොමුණත් නැවතත් ඉන්දියාවට නොගොස් ඔක්ස්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ අධ්‍යන කටයුතු ආරම්භ කිරීමට ඇය තීරණය කළා. මේ කාලය තුලදී ඇයට ඉන්දියාවේදී ඇය දැන හැඳින සිටි ෆේරෝස් ගාන්ධි නම් තරුණයෙකු මුණ ගැසෙනවා. සිය මව අහිමි වීමේ ශෝකයෙන් සහ හුදකලාවෙන් සිටි ඉන්දිරාට ඔහුගේ ආශ්‍රය අස්වැසිල්ලක් වෙනවා. විශේෂයෙන්ම ගත්තොත් ඇගේ අධ්‍යාපන කටයුතු සඳහා ෆේරෝස් ගාන්ධි තම සහයෝගය ඇයට ලබා දෙනවා. කෙමෙන් කෙමෙන් ඔවුන් දෙදෙනා අතර ප්‍රේමයක් දනුලෑමට පටන් ගන්නවා. නමුත් ඔවුන් දෙදෙනා අතර යම් නොගැලපෙන බවකුත් තිබ්බා. ඒ තමයි ෆේරෝස් ගාන්ධි හින්දු භක්තිකයෙකු නොවීමත් තමන්ගේ ජනවර්ගයට අයත් නොවීමත්. නමුත් ඉන්දිරා සිය පළමු ප්‍රේමයට පියාගෙන් එල්ල වූ බාධා පිළිබඳ අමහිරි මතකය නිසා කෙසේ හෝ ෆේරෝස් සමග තිබුණු පෙම් සම්බන්ධතාවය කොහොම හරි ජයග්‍රහණය කළ යුතුය යන අදිෂ්ඨානයෙන් සිටියා. සිය ප්‍රේමය අහිමි වීම නිසා දැඩි ලෙස සිත්තවලට පත් ලයිනල් එදිරිසිංහ දින කිහිපයකට පසුව ශාන්ති නිකේතනයෙන් ඉවත් වීමට කටයුතු කරනවා. ඔහු ඊළඟට නැවතුනේ උස්තාද් අලාවුද්දීන් ඛාන් යටතේ සිතාර් වාදනය ඉගෙන ගැනීමට. පසු කාලයකදී ලෝක ප්‍රකට සිතාර් වාදකයෙකු බවට පත්වුණු රවි ශංකරද එකල අලාවුද්දීන් ඛාන් යටතේ සිතාර් වාදනය හදාරමින් සිටියා. කොමුණතින් පස්සේ ලයිනල් එදිරිසිංහ ලක්නෞහි බාත් කණ්ඩේ සංගීත නිකේතනයෙන් ඉගෙනුම ලබා සංගීත විශාරද උපාධිය ලබාගත් පළමු ශ්‍රී ලාංකිකයා බවට පත්වුණා. මේ අති දක්ෂයා ඉන්දියාවේ නවත්වා ගැනීමට බොහෝ දිනක උත්සාහ කළත් ඒ වෙනුවෙන් ඔහුට විවිධ තනතුරු තානාන්තර පිරිනැමීමට කටයුතු කළත් ලයිනල් එදිරිසිංහ ඒ සියල්ල ප්‍රතික්ෂේප කොට ශ්‍රී ලංකාවට පැමිණීමට තීරණය කරනවා. සිය පළමු ප්‍රේමය අහිමි වීමේ දැඩි වේදනාව ඔහුගේ සිතට හැමදෑම වද දුන්නා. ශ්‍රී ලංකාවට පැමිණි ඔහු පසු කාලයකදී හේවුඩ් කලායතනයේ විදුහල්පති ධූරයට පත් වෙනවා. ඒ වගේම ශ්‍රී ලංකාවේ පළමු ජාතික ගීය වූ ශ්‍රී ලංකා පාලා යස මහිම ගීතය සඳහා සංගීත නිර්මාණය කළේ ඔහු විසින්මයි. පසු කලකදී ඔහු විවාහ ජීවිතයට එළඹුණා. ඒ වන විට ඉන්දිරා ගාන්ධිත් ෆිරෝස් ගාන්ධිත් විවාහ ජීවිතය ආරම්භ කොටයි තිබුණේ. නමුත් තම පළමු ප්‍රේමය අමතක කිරීමට නොහැකි වූ නිසාද ලයිනල් තමගේ දියණියකට ඉන්දිරා යන නම ලැබුවා. ඉන්දිරා ගාන්ධි ලංකාවේ සංචාරය සඳහා පැමිණි සෑම අවස්ථාවකදීම ඇය නොවරදවා ලයිනල් එදිරිසිංහව මුණ ගැසුණා. එසේම ඔහුගේ සෑම ඉන්දිය සංචාරයකදීම සියලු කටයුතු සම්පාදනය කිරීමට මැදිහත් වන ලෙස ලංකාවේ ඉන්දිය තානාපති කාර්යාලයට ඇය විසින් උපදෙස් ලබා දී තිබුණා. හමුවන සෑම අවස්ථාවකදීම දුරකථනයෙන් කතා කර සෑම අවස්ථාවකදීම ඉන්දිරා ගාන්ධි ලයිනල් එදිරිසිංහගෙන් එක ඉල්ලීමක් ඉල්ලුවා. එසිය පවුල සමග ඉන්දියාවේ පදිංචියට පැමිණෙන ලෙසත් එසේම සංගීතය පිළිබඳව ඉහළ තනතුරක් තමන් විසින් ඔහුට පිරිනැමීමට සූදානම් බවත් ඇය පැවසුවා. නමුත් ලයිනල් එදිරිසිංහ ඒ ඉල්ලීම හැම අවස්ථාවකදීම මගහැරියා. ලයිනල් එදිරිසිංහගේ ජීවිතයේ අවසාන කාලයේදී ඔහු හෘද රෝගයකින් පෙළීමට පටන් අරන් තිබෙනවා. මේ පිළිබඳව දැනගත් ඉන්දිරා ගාන්ධි පෞද්ගලිකවම ශ්‍රී ලංකාවේ ඉන්දිය මහා කොමසාරිස්වරයාට උපදෙස් ලබා දුන්නේ වහාම ලයිනල් එදිරිසිංහගේ සැප දුක සොයා බලා ඔහු ප්‍රතිකාර සඳහා ඉන්දියාව වෙත රැගෙන එන ලෙසයි. නමුත් ලයිනල් එදිරිසිංහව පරීක්ෂා කිරීමට ලක් කළ වෛද්‍යවරුන්ගේ මතය වුණේ ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය මත ගුවන් ගමන් මේ මොහොතේ නුසුළුසු බවයි. මේ බව ඇසීමෙන් තවත් කම්පාවට පත් වුණු ඇය ලිපියක් සහ මල් පොකුරක් ලයිනල් එදිරිසිංහ වෙත එව්වා. එසේම ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව නිතර නිතර තමව දැනුවත් කරන ලෙස අදාළ අංශවලටත් උපදෙස් ලබා දී තිබුණා. නමුත් දෛවයේ සරතමකට වගේ ඉන්දිරා ගාන්ධි තම ආරක්ෂකයන්ගේ වෙඩි ප්‍රහාරයකින් ඝාතනයට ලක් වෙනවා. එවන විටත්
දැඩි ලෙස සෞඛ්‍ය තත්ත්වයේ පිරිහි සිටි ලයනල් එදිරිසිංහ මේ ප්‍රවෘත්තිය ලැබීමෙන් වළක්වාලීමට ඔහුගේ දරුවන් කටයුතු කළා. ලයනල් එදිරිසිංහ මේ අනතෙක්ම තම පළමු පෙම්වතිය ඒ වන විටත් මියගොස් බව දැන සිටියේ නැහැ. යම් විදියකින් එදා ඉන්දිරා ගාන්ධි සහ ලයනල් එදිරිසිංහ පෙම් කතාව විවාහයකින් නිමා වූවා නම් ශ්‍රී ලංකාවේ ඉතිහාසය මුළු මනින්ම වෙනස් වෙන්නට තිබුණා. මොකද ඉන්දිරා ගාන්ධිගේ සහ ෆිරෝස් ගාන්ධිගේ පුතා වුණු රජීව් ගාන්ධි ඉන්දු ලංකා ගිවිසුම අත්සන් තැබීමට ශ්‍රී ලංකා ආණ්ඩුවට බල කරනු ලැබුවා. එමනම් තවත් මේ විදියෙම වටිනා වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම ඔබ මුණ ගැහෙනවා. ඉතින් මේ වීඩියෝව ගැන ඔබේ අදහස් කමෙන්ට් එකකින් අපිට කියන්න තමතක කරන්න එපා. තවත් දවසක මේ වගේම වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම ඔබ මුණ ගැහෙනවා. එතෙක් රැඳිලා ඉන්න දෙකටම අපිත් එක්ක ඔබට සුබ දවසක්. ආයිබෝන්.